अदान वर्ल्ड फेमस गेम स्टोरिया दोला रिलीज अड्वेंचर सर्वाइवल शूटर गेम फाक्राइ ट्री मेक तेरे वन टू बलाकना मेकना किसी संबंध आकना है मेक विनम स्टोरिया समान मैं गेम मैकला मेक कथा वेडकना है गेम वीडियो बलहन है अभी टोन स्टोरी वितरा गेम मेक प्ले कर विधि गेम मेकिन स्टोरी मुखादी दिनगण वितरा अभी टोनी समाट फिल्म गेम स्टोरी सुपीरी हर वोट कथा बला तेरे हर वेड कथ कथावटेम मे कथा पटंगण तेक्म अभी कथा हीरो जेसन सहोद रेली या पैलट लाइसन गत निशा सेलिब्रेट कर जेसन या सहोदरयो ए वगे मैं आगे आलू रोक ऐलैंड की ऐलैंड ट्रिप मैं एंजॉय करना मेम फुल एंजॉय कर दस स्काई डाइविंग करा प्लेन ना बिमट पैनवा मेचर हर गि मेल की ट्रिपे मेल प्रश्न पटांगण मेल लैंड करना तेन मेकन बिश फ्लैट पैनी हर कुर पट मे फोन कमती मेक सुबिटी फोन ने का हर अय मिथन इन्नी ग्रैंड सह जेसन वाला कैलिफोर्निया अभी अम्मा ताता देना गोटाक वाला आदरने अदू तोल सुधुकोल देना गोटाक मिला दिख मत गोटाक का मिल बड़ी बड़ू अल्ट मुखा मुखद इन्नी समस्या कट आ रही क्याली क्या कपल दानवा पट वागन पाड़ीट हरदे बलपम अंदिया बलपम के एस दिया ऐ तमुसे बलपम के एस दिया ममत मिथन रजा कट वागन पा नत मेरिया मुखदेशन मे बला मुखदेशन मंदिया वाल वाल हिना वाल उदय मेहट बाण कल हिना वेलांदोनी मिथन जोक्या दरा वाल वेकन अद वाल अवस्था तिब्ब वाल उड़े मिथन बाण तो विन तनक बाण एत वाला बेवे मगे पोलवे मट अत वाली वेल्ट वाला कपल तीव इकड़क मकन है मम्मी ने चिल्ले के मम दिन रिलैक्स वैंने इक कोयानीसा अंत वागे अमर कार सहोदरिया चलिए वाल दिन तीन मैं फुल पन्ने गंडदाने मेम वास् कथाकर वास् के आलू एक्वे उंग बाय नवत्तला मेहटेनवा वास्ट कथाकरणवा वास् मगिता वाला दिन तम वाल आलू अंत थोड़ा लुक एंटरटेनर देने हरी मंगी हिंग एनाको टटा बाय बाय वास इतनी आट पास जेसंगी अय्या या अतिथि ने गटे लिहागेन जेसंगी गटे लिहनवा अभी अनीत्यालूट थोया गांडोनी कुहमद वह घाट कथाकर आयु बेदलवागे इन्न कीला घाट कथाकर जेसन घाट कथाकर गाड़ लंगटेनवा एक मट मैय घाट गहल दाल इतने लोकेग तरगेन जेसन तेगन इतनी यानवा मेम गास्ट होरे गिहिंग फोन के मैपेक लाइटर के तब मुन मुना गजेट हो गया कई अरगन की जेसन तेटी की अरगनवा एम मेल होरंग होरंगनवा ए समार गाट दी ए कटी इतना सैलैंट की मरल दानवा ए जेसन मधुर भयवेला ए तय की अभी वनक रेकन है अभी कोमारी रेलवाई अने चालू होयागेना मेतनी पेनगंडोनी एनक मारते तव तीसराटे अनवा ए मार मेपिक दिग हेरला अभी कोहे दीने मम दंड है मन तात्र प्रोमिस करा ओह मल्ली परिसम बलागन्ना कीला मंग एक करनवा कोह मारी मल्ली थोयागेन अने त्यालूटी का थोयागेन मेतनी अभी पेनगामू ए मिया दिम जेसंग अय वेल्लट वेटिलवा कौद की बलादी ए वास् जेसन तय बेल्लगेन ले नवत्तनवा अय्यगा दुआन दुआन कीला मैंने मंगवाया तू अन्न आइए ऐ मगिल जेसन अलगनी इद्दी ग्रांट हेम सिहिने तुला वेटनवा पेनल अन्न हरी तपर त्या देना मेतन पेनल अन्न नत्तंग अय्य वगे मैं मेरेन मेतन मेरन कैले तुटू दूवन अत दूपिय ऐह मगिया जेसन टत विन करांड देखन है जेसन पन्न कटागन कैले तुटू दूवनवा जेसन की पस्से वास् की सोलदाद पन्न की नैनवा जेसन हत्या अर वेगे दूनवा अरे वास् कैगा दूपं के लिए दूपं जेसगे पर्सन चुपर हिटा पंडगेनवा जेसन दूगने दूगने यादि तेने कुट इंद पन जेसन अटाक करवा जेसन कोमार बी अल्लगन ए सोलदाद गोलूटा डन दानवा एम दूगने यदि हेपत्ति पाल मकुनवा ऐके दूगने यदि पीट बस कौद पाल मेल कपल दान इतकड़ जेसन पल्लाती गंगट अदगने वेटनवा एम गंगे पल्लाट गहगने अनवा जेसन पीन उड़ट उत्साह करवा ए जेसन पनात्न है एम जेसन सिहि अति वेदिम पोई अतक जेसन अलगनवा या जेसन बेरनवा एम जेसन हेरे
हरी कैनेग नम तम डेनिस जेसन बेरे गे जेसन एट स्तुति कीला बस यागे अय्य मेरुआलो यागे मल्ली अणि त्यालों याट हाँ उदव इलेनवा यतकोड़े डेनिस कीनवा हरी एनक मात उदव करना ने मंग निदास करनावा वया वयाट उदव करवाम होयागानी एम गला डेनिस एक्कंगेनवा डेनिस एक्कंगेवला तीन जेसन अमेरिका कीन गमट डेनिस एतिन कट्टीरात कीनवा मात कीन कौद किला दन्नवद मेहा तमाय जेसन वास्की कैंपेकिन पन पिटिन बेरलापु एकम केना एहेम किया अनित कट्टी ओक्कोम पुरे गिला सेलिब्रेट करनवा एतिगोत वास्की कैंपेकिन मे वेनकन कौरुवत्म बेरला एविला नैद्द कोहेद एकिन समा तमाय डेनिस ओया वेरिय किनेक किला कियान्ने मे गम टिकिन टिक वास आक्रमणे करनवा ओया अपिट उदव करोत मम तोयागे यालुवे वागे सहोदरय होयागन्न उदव करनवा मे सली टिकक तरगेन वेपन टिकु तरगन्नको एहेम कियाद्दि जेसन किनो नै मीट कलिम मम कावत्म मरला नहे एहेम तमाय ओया अमेरिका वे नीद्द ओक्कोम फर्स्ट टाइम किला हिता गन्नको एहेम किला सली टिकक दीला वेपन्याक अरन एन्न किनोवा जेसन उत वेपन्याक अरन एद्दि डेनिस पलवेनि उदव्वक विदिहट रेडियो टवर एक ऑन करन्न किला कियनवा ඒ කාල ජේසනොත් රේඩියෝ ටවර් එක උඩට නැගලා ඒවා ඇක්ටිවේට් කරනවා වාස්කී කට්ටිය තමයි මේවා බ්ලොක් කරලා තියලා තියෙන්නේ මෙහෙම ඒවත් අන්බ්ලොක් කරලා ඩෙන්ස මීට්ෙන් දෙනවා ඩෙන්ස එක කතා කරගෙන ඉද්දි ලීසාගෙන් කෝල් එකක් එනවා ලීසා ඉක්මනට මෙයාගෙන් බේරලා කෝල් එකක් අරන් ඒත් එයාට අහු වෙනවා ඒ කතා කරලා ඩෙනිස්ට කියනවා ඩෙනිස් මොනා හරි කරන්න අපි කොහොම හරි ආව බේර ගන්න ඕනි හරි එනකම් මාත් එක්ක එහෙම කියලා ජේසන ට්‍රක් එක දාගෙන එක්කන් යනවා වාහනේ යනකම් තනක් ගැන කියනවා ඒ හරි ගාස්ට්‍රාත් ගොඩක් ඉන්නවා एक अतुल नंग इन्ना चांस आती है ना अभी हेट गिहिं बालम कियला जेसन ने हेट एक्कंग यानवा एक कैंप एका जेसन गिहिं एहे इन्ना हैमोम मारला रूम में अतुल गिहिं बालना लीसा इन्ना वद कियला एत एक कैंप एका अतुल कौरुवत्म नहे एतकोटम रेडियो टावर मशीन नेकिन कौदो कथा करनवा ए प्रिसनर पैनला गिया कियला आ या पैनला गिहिंद एहेम कियला एलियट एद्दी डेनिस कियनवा आ ओयागे कौदो यालुवेक इन्नदि वेस्ट पैत्ते कोलोनस हाउस वल डॉक्टर अर्थ हार्डन एया गाव इन्नवलु ඒ ආවයනක වෙයිට් කරගෙන ඉන්නේ. ඔයා ගිහින් එයාව මීට් වෙන්න. එහෙම කියලා හෙට යන්න කියනවා. ජේසන් උදේ කවුද කියලා දැනගන්න පුළුවන්ද කියලා අහනවා. නම ගමන් නම් දන්නේ නැහැ. ඔයාගේ යාළුවෙක් වෙන්න ඕනි. එහෙම කියලා ඔයා ගිහින්ම බලන්නකෝ කියලා කියනවා. ජේසන් උත් ගිහින් ඒ ඩොක්ටර් මීට් වෙනවා. ඒ ඩොක්ටර් ගිහින් ආන එයා කොහෙද ඉන්නේ කියලා. එයා ඉන්නේ මගේ ගෙදර රූම් එකේ. එහෙම කියද්දි ජේසන් උත් ගිහින් බලනවා. එයා ලීසා නෙමේ ඩේසි. ඩේසිට හොඳටම උන. එයාට සනීප නැහැ. ඩොක්ටර්ත් කියනවා. මෙයාගේ වැංගේ ඇතුළේ විෂ වර්ගයක් ඇතුළේ වෙලා. ඒක නිසා තමයි वेस्ट पैत्ते मश्रूम वगैरह एक डॉक्टर मेडिसिन प्रिपेयर करना वेला वे जेसन गिहिं देसी कथा करना मगे मल्ली अनित कट्टी हेम कोहे मन दान है डॉक्टर तेना डॉक्टर गिंग आनवा डॉक्टर कीनो मन दान है हरी डॉक्टर मेहट आरंग मेहट नंग अमार अमार मुखद वास के कट्टी बेहद तरंग मेहटेनवा ඒ ડોક્ટર වෙන ක්‍රමයක් නැද්ද ප්ලීස් ડોક્ટર අපිට help කරන්න කියද්දි එයා කියනවා මේකට යටම ගුහාවක් තියෙනවා ඒතන නම් කවුරුවත් මා දන්නේ නැහැ එහෙනම් ගිහින් ඉන්න පුළුවන් එහෙම කියද්දි ડોક્ટરට thank you කියලා එතනින් යන්න හදේ ඩෙනිස් කින් කෝල් එකක් එනවා හලෝ ජේසන් යාළුවා මීට් නෝද ඔව් ඔව් එයා හොඳින් ඩෙනිස් මගේ අනිත් යාළුවා කොහෙද දන්නේ නැහැ නේ ආ මම නම් හරියටම දන්නේ නැහැ ඒත් වාස්ටර් කී එකටි පයිරස්ලා කොමියුනිකේට් කරන්නේ නම් මෙඩියුසා කියන තැන ඉඳන් මෙඩියුසා ඒ කොහෙද ඒක පරණ කැඩිච්ච ship එකක් एहट गियान याला कथा करने को वाट आहन पुलवा एहम कि इनफर्मेशन दे जेसन तेहट्टे आनावा एहट्टे आने तहस यार पावेला हुलंगट पावेला आने आने के नगला एहट गिहिंग एतिन वास की सोल्दादु अत मरला दाला ए मशीन निकल अंगट आनावा एक दिन तहां वास पिटा एहट के डील कथा कराने ब्लैक मार्केट के डील सली ट्रांसफर करने को में इतिन जेसन याला मोना कथा कराने की लागे निन्नवा एतोरा तहां जेसन वास के एत्त प्लान देना गाने एतरम वास मेला दिमा पियां मेला विकनो कि सली अरगेन एट मेला दिन ब्लैक मार्केट हर मेला विकन दवा व्यालू इन तनावा एला हिरेकल तीन पीसी की तेन मे दीवा जेसन हागे जेसन इन तन एलावा इतना वासनवा मेडूस प्रश्न अक्कीला ए हरिट हेमोट मे अन्न कीनवा जेसन दिन तनगन तो हेमो मेन कीला दिन जेसन इतना वेती आई दिन स्किन को डेस्ट की नमगे आलू इन तन मंग होया हर जैसे नेक ने वही वास के कट्टी अपियो मारा डेनवा अपिट वागे उदा होनी एक मन अमेरिका विलेज जगह इन को एम के जैसन डेनिस की तन टनवा डेनिस मीट तेनवा डेनिस की नवा वास अपे गमट अटैक करान प्लान गहलती इन प्लीज अपिट उदाव करान हरी मिड्यूस गावट की मुना दहवे मगे आलू इन पीसी की तेन एलवा काटतू विकुन लास्ती एम के डेनिस की नवा
එහෙමද එහෙනම් අපිට ටිකක් වෙලාව තියෙනවා එතකොට ඩෙනිස්ගේ කට්ටිය ඇවිල්ලා වාස්කින් ගම බේර ගන්න උදව් ඉල්ලනවා යාලා මේ ගමට ඇටැක් කරන්න යම්ප් එකක් ගහලා ඒක ඇතුලේ වෙපන්ස් ලෑස්ති කරලාලු තියෙන්නේ ඉතින් ජේසන් උදේ ගහලා හරි මං උදව් කරන්නම් කියනවා ඩෙනිස් කියනවා ගින් ඒ කට්ටියට ඇටැක් කළා ලැම්ප් ටික ඕෆ් කරන්න නැත්නම් ඒ කට්ටිය ඇලර්ට් වෙලා වෙපන්ස් ටික හංගයි ඔයා ඒ ලැම්ප් ටික ඕෆ් කළා වෙපන් ටික විනාශ කරලා එන්නකෝ එහෙම කියලා ජේසන් උන් එතනින් යවනවා ජේසන් උන් සයිලන්ට් එකේ කැම්ප් එකට ඇතුල් වෙලා එතන ඉන්න ගාස්ට්ලව මරලා එලාම ඩිසේබල් කරලා වෙපන්ස් තියෙන ගබඩා රූම් වලට බෝම්බ තියලා ඒ වෙපන්ස් ටික විනාශ කරනවා ඒ වැඩේ ඉවර කරාට පස්සේ ඩෙනිස් කින් කෝල් එකක් එනවා මං හොයාගත්තා මේ PC කියන්නේ වෙන මොකුත් නෙමෙයි පයිලට් කවර් කියන එක වාසය තන පාවිච්චි කරන්න ප්‍රිසන් එකක් විදිහට ජේසන් ඔයා කිව්වාගේ අනිවාර්යෙන් එයාලා එහෙ තමයි එන්නව ඇත්තේ ඔයා ගිහින් බලන්නකෝ කියද්දි ජේසන් උත් එහෙට යනවා එතකොටම ඩොක්ටර් කෙන් කෝල් එකක් එනවා එයා පැත්තෙන් කතා කරන්නේ ඩේසි ඩේසි කියනවා මම දැන් හොඳින් දැන් මං ඉන්නේ ඩොක්ටර් ගෙටපල්ලාන් තියෙන ගුහාව ඇතුලේ. මේ ගොඩක් ආරක්ෂිතයි. මම මෙතන පොඩි දෙයක් හොයාගත්තා. ඒක ඔයා බලන්න ඕනි. හරි හරි මං එන්නම්කෝ. යාළුවොත් එක්කම. එහෙම කියලා ෆෝන් එක කට් කරනවා. එහෙනම් PC කියන තැනට ගිහින් එතන සොල්දාදු හැමෝම මරලා දාලා. ඒක ඇතුලේ ගුහාවක් වගේ තියෙනවා. ඒක ඇතුලේ තමයි ප්‍රිසන් එක තියෙන්නේ. එහෙට යදි ලීසාගේ සද්ද ඇහෙනවා. ලීසා කියන්නේ ජේසන්ගේ ආදරවන්තිය. ලීසාගේ සද්ද ඇහෙද්දි ජේසන් උට ලීසා ඉන්නවා කියලා හිතලා ඒ හරියට යනවා. බලද්දී එතන ලීසා නැහැ. ඒ වෙනුවට ලීසාව ටෝචර් කරපු වීඩියෝ ටේප් එක ප්‍රොජෙක්ටරේගේ ප්ලේ වෙලා තිබිලා තියෙන්නේ. මේක ජේසන්ව අල්ල ගන්න තිබ්බ වාස්ගේ ප්ලෑන් අද්ද කොහෙද? ජේසන් එතනින් එලීට යද්දිම. එහම ජේසන් නැගිටලා බලද්දී ජේසන්ව පුටුවක තියලා ගැට ගහලා ඉස්සරහින් ලීසාවත්. එතකොටම වාස් පෙට්‍රල් කෑන් එකක් මෙයාලා ඉන්න තැන වටේටම හලාගෙන යනවා. කවුද කියලාද මෙට ආවේ? මං මේ ප්‍රශ්නේ ආවේ ඔයාගේ. කවුද කියලාද මෙට ආවේ? මගේ සහෝදරිය නේද කිව්වේ? හා? ඔයා හිතනද මට මං වගේ වෙන්න පුළුවන් කියලා? එහෙට කරන්නම් හොඳ වැඩක්. මං ඒකට වෙඩි දෙන්නේ උළු කට කුඩු වෙලා යන්න. හරියට ඔයාගේ අයියට තිබ්බා වගේ. ඒ කාලේ ජේසන්ට හොඳටම තරහ යනවා. මක්ක බෑවිලා පළයා. ඔයා තරහෙන් ජේසන්? ඔයා තරහයි? හරි. මට තේරෙනවා. ඔයාගේ පවුල කෙනෙක් නේ. ඒකයි දුක. පළයා තිබ්බා. මත් මගේ සහෝදරිය වෙනින් ඕනම දෙයක් කරපු. ඔයා දන්නවද ජේසන්? මං මිනි මැරුවෙත් පළවෙනි පාට ඒක වෙනුවෙන්. ඒත් ඒක යාට මදිලු. ආ මේ ඔයාගේ ආදරවන්තිය නේද? ආදරය මට පෙන්නන්න බැරි එක. කැමරා කෑ ගහනවා. ලයිටරේත් පත්තු වෙන්නෙත් නැහැ. ඒක නිසා ලයිටරේ ජේසන්ගේ සාක්කුව ඇතුළට දාලා ගිනි පෙට්ටියක් අරන් ගිනි කූරක් පත්තු කරලා එතනින් දුවලා යනවා. ලීසත් ගින්න දැක ගමන් කෑ ගහනවා. ජේසන් උත් දඟලා කොහොම හරි බිම වැටෙනවා. බිම වැටිච්ච පාට පහළට වැටිලා එයාගේ ගැටෙත් ලියාගෙන බොහොම මාරුවෙන් උඩට ඇවිත් කොහොම හරි බොහොම මාරුවෙන් ලීසාව බේර ගන්නවා. බේරගෙන දෙන්න මෙතනින් යන්න හදද්දි මෙතන යහට යන්න බෑ. වටේටම ගින්න ඇවිලිලා. දැන් මෙයාලට කරන්න දෙයක් උත් නැහැ. මෙයාලා එතනින් බිමට පනිනවා. ඒක සොල්දාදුවක් දකින්නවා. මෙයාලගේ පස්සෙන් පන්නන් දෙනවා. එතකොටම ජේසන් ලීසර ට්‍රක් එක අරන් පදින්න කියනවා. ඒත් වාස්ලාගේ ගෝලියෝ මෙයාලව අතහරින්න පාටක් නැහැ. මෙයාලව මරන්න පස්සෙන් පන්නගෙන එනවා. ඒ වෙලේ ජේසන් එයාලට ඇටැක් කරනවා. එයාලා ඇටැක් කළා. ඒ කටි වාහනත් කුඩු පට්ටම් කරලා දානවා. මෙයාලව ෆලෝ කරන්න බැරි වෙන්න. එහම ලීසායි ජේසන්ව කොහොම හරි බේරනවා. ලීසා තහනවා ග්‍රෑන්ඩ් කොහෙද කියලා. ලීසාට කියනවා ග්‍රෑන්ඩ් මැරුණා කියලා. ඒකට ලීසත් ගොඩක් දුක් වෙනවා. ලීසා එහෙමම අර ඩොක්ටර් ඉන්න තැනට එක්කන් යනවා. එහම ඩොක්ටර් කිව්ව ගුහාව අන්න එහෙට එක්කන් යනවා. එතන ඩේසිත් ඉන්නවා. ජේසන් පොඩි දෙයක් පෙන්වන්න ඕනි කිව්වනේ. ඒ හැර තිබිලා තියෙන පර්ණ කැඩිච්ච බෝට්ටුවක්. ඒක මෙයාලා කොහොම හරි රිපයර් කරලා ඒ බෝට්ටුව නැගලා මෙතනින් පේරලා යන්න ප්ලෑනක් ගහනවා. ඉතින් ජේසන් එයාගේ මල්ලියෝ අනිත් අයව හොයාගන්න මෙයාලා මෙතන පරිස්සමෙන් ඉන්න කියලා එතනින් යනවා. කේවකින් එළියට එද්දිම ඩෙනිස්කින් කෝල් එකක් එනවා. හැලෝ ඩෙනිස්. ඔයාට කොච්චර දන් ට්‍රයි කරාද? ඒත් ඔයා ආන්සර් කරෙම නැහනේ. ඔව් මම වාස් අල්ල ගත්තා. මං කොහොම හරි එතනින් පැන ගත්තා. හරි හරි. වාස්ව ඩිෆිට් කරන්න නම් ලේසි නැහැ. ඒකට අදාළ ස්ට්‍රෙන්ත් එකක් මං ඔයාට ලබා දෙන්නම්. ඒකට ඔයා සිට්ටව මීට් වෙන්න යන්න ඕනේ. සිට්ට කවුද? සිට්ට තමයි අපේ මිනිසුන්ගේ නායකයා. එයා ඉන්නේ ටෙම්පල් එකේ. වාස්ව පරද්දන්න ඔයාට අවශ්‍ය ශක්තිය එයා ලබා දෙයි. ඒ ටෙම්පල් එකේ තියෙන කැලෑව ඇතුලේ. මං ගේට්ටුව ළඟ ඉන්නම් ඔයා එන්නකෝ. එහම ගේ ජේසන් උත් හරි කියලා ෆෝන් එක කට් කරනවා. එහම ජේසන් උත් ඩෙනිස් කිව්වා වගේම ඩෙනිස් ඉන්න තැනට ගිහින් ඒ ටෙම්පල් එක ඉස්සරහ ඩෙනිස්ව මීට් වෙනවා. එහම ඩෙනිස් උත් ඒ කට්ටිය කියලා ටෙම්පල් එක ඇතුළට එක්කන් යනවා. සිට්ටටත් ගිහින් ජේසන් උත් අඳුනලා දෙනවා. ඒ අඳුනලා දෙද්දි කියන්නේ මං කිව්වනේ ෆේල් වුණ නැති කෙනා වර්ිය කෙනෙක් වෙන්න උදුසුසු කෙනා කියලා. අන්නේ මෙයා තමයි කියලා කියද්දි සිට්ටත් ඇවිත් වට පිට බලලා තව ටිකක් චෙක් කරලා ඔයාට මොනවද ඕනි කියලා අහනවා. මට පවර් එකක් ඕනි, ස්ට්‍රෙන්ත් එකක් ඕනි, වාස්ව ඩිෆිට් කරලා මගේ යාළුවන්ව බේරගන්න. එහෙම කියද්දි සිට්ටට එච්චර සෙට් නැහැ. මෙයා හරියන්නේ නැහැ. මෙයා මෙතනින් එක්කන් යන්න. එහෙම කියලා යන්න හදද්දි ජේසන් ආයෙත් කියනවා
නෑ මං යන්නේ නැහැ. වස් මගේ සහෝදරය හිර කරලා තියෙන්නේ. මං එයාව බේර ගන්න ඕනම දෙයක් කරනවා. එහෙම කැති සිට්‍රා. මොකද්ද කුප්පිය කෝයියක් දීලා. ඔයා නැති කරපු ගාරන් එන්නකෝ. එතකොට අපි කතා කරමු. එහෙම කැති ජේසන්ට මොකුත්ම තේරෙන්නේ නැහැ. ඩෙනිස් කියනවා. එයා ඔයාගේ ඇස් වලින් ෆයර් එකක් දැකලා තියෙනවා. එයා ඔයාට කතා කරන්න කැමති එක තමයි මේ පානේ දුන්නේ. ඔක බොන්න කියනවා. එයාත් ඒක බොනවා. ඒක බිව්ව විතරයි. එයා කොහෙද අමුතු තැනකට ගිහින් වැටෙනවා වගේ. ඒක ඇත්තටම වෙනවා වගේ යාට දැනෙනවා. එයා මුහුදක් ඇතුළටද ගඟක් ඇතුළටද කොහෙද වැටෙනවා. එහම යාළුව හතර දෙනා ටේබල් එකේ ඉඳගෙන ඉන්නවා. එතකොට මේ ඉස්සරහා කෝට් සුට් දාගත්තු අමුතු කෙනෙක්ව දකින්නවා. එයා ෆලෝ කරගෙන යනවා. එයාත් එකින් කිතන ඉඳන් එක එක තැනට ටෙලිපෝට් වෙනවා වගේ මාරු වෙවි. එහෙමම බාරයක් ඇතුළට යනවා. ඒක ඇතුළට යද්දී තව වෙනස් තැනක් පේනවා. ඒකත් වතුරක් ඇතුළේ තියෙන පොට් එකක් වගේ. ඉස්සරහා පාලමකුත් තියෙනවා. පාලම ඇවිදගෙන යද්දී එයා අමුතු අමුතු සීන්ස් දකින්නවා. ඒව ටිකක් බලාගෙන ඉස්සරහට යද්දී එයාගේ ඉස්සරහා කිනිස්සක් තියෙනවා දකින්නවා. ඒක අතර ගත්ත විතරයි ආයෙත් ජේසන්ට සිහි එනවා. සිහි ආපු ගමන් ඩෙනිස්ට හැම විස්තරයක්ම කියනවා. අර පිහිය ගැන කියද්දී ඩෙනිසුත් කියනවා පයිරට් ටෙරිටරියේ යට තියෙන ශාන්ති ටවුන් එකේ එහෙවා කියන පිහි ඇති. ඒත් ඒක ලොකු ටවුන් එකක් නේ. කොහොමද ගොහන්න යන්නේ? එතකොට කියනවා අර කෝට් ෂූට් කාර්යයෙන් මම පටන් ගන්නම් කියලා. ජේසන්ුත් ඒ හරින් යනවා. ජේසන් ගියට පස්සේ තමයි දැනගන්නේ ජේසන් යාගේ හීනේ දැකපු ටවුන් එක. එහෙමම අර බාර් එකටත් යනවා. බාර් එකේ අර වයිට් ෂූට් දාගත්තු කෙනත් ඉන්නවා. ජේසන්ුත් එයාව නෝට් කරගෙන මෙහෙ කාඩ් කුට්ටම් සෙල්ලම් කරනවා. එහෙමම එයාත් ඇවිල්ලා ලස්සනට ප්ලේ කරනවා කියලා. එතනින් යනවා ජේසන්ුත්. එයා ෆලෝ කරගෙන එයා පිටිපස්සෙන් යනවා. එහෙම එයාත් ගෙදරක් ඇතුළට යන්න ජේසන්ුත් දඩබඩ ගයි ගිහින් එයාව අල්ල ගන්නත් දන්නේ නැහැ. ඒක ඇතුළට යනවා. ඒත් එතන කවුරුවත්ම නැහැ. බලද්දි එයා දන්නවා ජේසන් ෆලෝ කරනවා කියලා. එයා එතන මේසයට සීෆා බෝම්බයක් තියලා ඒ වගේම ස්පීකරකින් කවුද කෙනෙක් කතා කරනවා. ඔයා කවුද එහෙම කියලා ජේසන්ගෙන් අහද්දි ජේසන්ුත් කොහේ ඉඳන් ආවේ කියලා හැම විස්තරයක්ම කියනවා. එතකොට එයා කියන්නේ මෙච්චරලා මම කතා කරගෙන හිටියේ යටතට්ටු ඉඳන් කියලා. එහෙම යටතට්ටුවට දෙන්න කියනවා. ජේසන්ුත් ගිහින් එයාව මුණ ගැහෙනවා. එයාගේ නම ඒජන්ට් විලිස් හන්ට්ලි. එයා CIA ඒජන්ට් කෙනෙක්. එයා කියනවා ඔයා හිතන විදිහට මේ කට්ටිය ඔක්කොම පාලනය කරන්නේ වාස් නෙවෙයි. එයාට වඩා ලොකු ලොක්කෙක් ඉන්නවා. හොයියට් වෝකර්. එයා ඉන්ටර්නැෂනල් ඩ්‍රග් මාෆියා කෙනෙක්. ඒ විතරක් නෙවෙයි. ගොඩක් කට්ටිය පැහැරගෙන එක එක තැන්වලට විකුණන්නේත් එයාම තමයි. වාස් එයාගේ යටතේ වැඩ කරන කෙනෙක් විතරයි. ඒ හැම විස්තරයක්ම ජේසන්ට කියලා එයා ෆ්ලේම් තෝවර් එකක් දෙනවා. දීලා කියනවා මම ඔයාලගේ යාළුවෝ හොයාගන්න උදව් කරන්නම්. ඒ වෙනුවට මටත් උදව් කරන්න ඕනි. ඒක තමයි හොයියට්ගේ ගංජා වේන විනාශ කරන්න ඕනි. එහෙම කියලා ඒ ෆ්ලේම් තෝවර් එක තරන් ගිහින් ගිනි තියන්න කියනවා. එතනදී හැම ඩ්‍රග් එකක්ම විනාශ කරන්න කියනවා. ඒක අහලා ජේසන්ුත් ඒ ෆ්ලේම් තෝවර් එක අරගෙන ගිහින් ත්‍රිලෝක විජේපත්‍ර එහෙම නැත්නම් ගංජා හේනම පොඩ්ඩක්වත් හිතන්න නැතුව කල්පනා කරන්න නැතුව ගිනි තියලා විනාශ කරනවා. ගංජා හේන් පහක්. එහෙමම තව ඩ්‍රග් වර්ගයක් බෝට්ටුවෙන් පිටත් වෙන්න ලෑස්තිලා තිනවා. ඒ බෝට්ටුවත් විනාශ කරලා කුඩු පට්ටම් කරලා දානවා. එහෙම ආයෙත් ගිහින් ඒජන්ට මුණ ගැහෙනවා. එයා ඊෆෝන් එකක් දෙනවා. ජේසන් එයාගේ යාළුවා ඔලිව ගැන අහනවා. එයා කියන ඔලිව ගැන නම් දන්නේ නැහැ. හැබැයි ඔඩියෝ ටේප් එකක් නම් මට ලැබිලා තියෙනවා. ජේසන් ඔයා දැන් ගොඩක් ෆේමස් වෙලා ඉන්නේ. එහෙම කියලා ඔඩියෝ ටේප් එකක් ප්ලේ කරනවා. හොයට්ටත් ජේසන් ගැන ආරංචි වෙලා වාස්ට බනිනවා. ඒ වගේම වාස්ගේ කට්ටිය වගේක් එයාලට විරුද්ධව වැඩ කරනවලු. ඒ කට්ටිය ඇවිත්ම මම බලා ගන්නවා. මං ඇවිල්ලා යද්දී ඔලිවත් අරන් යන්නා. ඒ ගැප් එකේ ඒජන්ට් ෆොටෝස් වගේ පෙන්නනවා. ඒ වගේම හොයත් එන්නේ බෙරස් ටවුන් වලට. ඉතින් ඔයත් දැන් බෙරස් ටවුන් වලට යන්න කියලා ජේසන් එතනින් යවනවා. ජේසන්ුත් ගිහින් කුඹුරක් වගේ තැනක් තියනවා. ඒ හැර දුර ඉඳන් හොයත් මොනා කරන්න කියලා බලනවා. හොයත් කිව්වා වගේම ඇවිත් ඒ හැර ද්‍රෝහිණු කට්ටිය පැඩි ෆීල්ඩ් එක දිගේ දුවන්න තියනවා. ඒ කට්ටිය දුවද්දි බිම්බෝම පෑ කියලා එයාලා මැරෙනවා. එතකොටම එක්කෙනෙක් විතරක් බේරෙනවා. එයාගේ නම රැංගෝ. ජේසන් හැම විස්තරයක්ම ඒජන්ට් විලිට රිපෝට් කරනවා. හොයත් අරුවත් මරලා දාන්න කියලා චොප එක නැගලා එතනින් යනවා. ඒජන්ට් කියනවා ජේසන් ඔයා කොහොම හරි රැංගෝ බේරගන්න. එයා තමයි ඔලිව ඉන්න තැන දන්නේ කියලා. දැන් ජේසන්ටත් වෙන කරන්න දෙයක් නැහැ. කොහොම හරි එතන ඉන්න කට්ටියව මරලා දාලා ඩවුන් දාලා රැංගෝ ගාවට යනවා. රැංගෝ ගහන ඔලිය කොහෙද කියලා මං කියන්නම්. හැබැයි දැම්ම නෙවෙයි. මාත් එක්ක අපේ ගමට යමු. එහෙම කියලා ෆලෝ කරගෙන එන්න කියනවා. මගේ තියෙන එනිමිස්ලටත් වැඩි තියලා කොහොම හරි ජේසන් රැංගෝ බේරගෙන ගමට එක්කන් යනවා. රැංගෝ ඩොකියුමන්ට්ස් වගේක් පෙන්නනවා. ජේසන්ුත් ඒකේ ෆොටෝ එකක් අරන් තියාගන්න. එහෙම ඒජන්ට් කියනවා මං හොයාගත්තා ඔලිව කොහෙද අරන් යන්න හදන්නේ. එයාලා යන්නේ පරණ රෝඩ් එක පාරේ. ජේසන් මං ඔයාලට කෝඩිනේට්ස් ටික යවන්නම්. එහෙම කියලා කෝඩිනේට්ස් ටිකත් යවනවා.
जैसे नद्दी में चौपाई का ते हरे टैबिक ओलियो एक तंग यान ना देन ट्रक को लोल ओलियो गेन अल्ला चौपाई के नागंड हादाद दी में जैसे निश्नाइपर एंग इतना इन्ना एडिमिस्टर वेट तीन वा एक ऐप के पाँच कर ओलियो ए लेकिन बेरी ला ए हरे तीन बोट टोकर नागिन वा जैसे नो ते बोट टोकर नागला वो हमारे इंग इतनी बेरे के ओलियो पारिश समर एक तंग यान वा एक बोट टू नद्दी मैं अलग फॉलो करेगे ने बोट टू तेन वा एवर जैसे नो एडिटिंग एवर कुटु पट्टा कर ला दान वा वो हमारे ओलियो वा अरे डॉक्टर गिदर एट तीन रास गुहा एक तंग यान वा ओलियो देख लेतनी नाइट सातु टुई ए वगेम लीसा यात एक खता करान डोन किनो जैसे ने खता करान डोन किनो ने दंग वेला वक ने मंग कोमारी मगे वाली रैली हो हया कि नहीं ना अब एक खता करमो ए मगे लेतनी याना वा ये तो कोटम आ तेजन बिलीगिंग खोल ले आके ना या की ना जैसे मर तोर तोर आकले बनो आगे यालो केट गया ने फिर ते आगे हिटमैन के नेक्टे या विकुन ला या दें सैनी टाउन ने किन्ने बारे के तमाय अत्ते या के नाम मुकद्दे बाक हरी मंग याना को එහෙම කියලා ජේසන්ට ෂැනි ටවුන් වල තියෙන බාර් එකට යනවා එතනට ගිහින් බක්වත් මීට් වෙනවා ජේසන් අර හීනයක් දැක්කේ අන්න ඒකෙත් බක් හිටියා ඔයා නේද බක් බක් නම් මම තමයි ඔයා කවුද මගේ යාළුවා කීත් වෙනුවෙන් හහහ එහෙම කෙනෙක් මන් දන්නේ නෑ නෑ හොයතුවාට යාව විකුණව වල නේද එතකොට තමයි බක් දන්නේ මෙයා හැමදේම දන්නවා කියලා මං හිතන්නේ ඔයා ජේසන් වෙන්න ඇති ඒක වැඩක් නෑ මගේ යාළුවා කීත් කොහෙද හරි හරි ජේසන් හැම දෙයක්ම මිලක් තියෙනවා අපි ඔක්කොම බිස්නස්මන්ස් ලානේ බරුවර බරුවක් හුවමාරු කරගමු. එහෙම කියලා. බෑග් මේ දූපතේ පොඩි දෙයක් හොයාගෙන ඉන්නවලු. ඒක පුරාණ භාණ්ඩයක්. පරණ කාලේ පිහියක්. එහෙම කියලා ඒක ෆොටෝ එකක් පෙන්නනවා. ජේසන්ට ඒක අරන් බලනවා. බලද්දී අර හීනෙන් දැකපු පිහිය. ජේසන්ුත් කියනවා මම මේක දැකලා තියෙනවා. ආ දැකලා තියනවද? එහෙනම් අරන් වරෙන්කො. මං කීත්තු දෙන්නම්. එහෙම කියලා ජේසන්ට ඒ පිහිය අරන් එන්න කියනවා. ජේසන්ුත් කියනවා ඒක කොහෙද තියෙන්නේ කියලා. මම නම් දන්නේ නැහැ. ඒත් වාස්. වාසුත් මේක හොයාගෙන ඉන්නවා. වාස්ට බෝට්ටුවක් ලැබිලා තියෙනවා. ඒ ට්‍රෙෂර් හන්ටර්ස්ලාගේ බෝට්ටුවක්. එයාලත් ඒක හොයාගෙන ඉඳලා තියෙන්නේ. ඒ බෝට්ටු ඒ පිහිය ගැන විස්තර ඇති. කොහොම හරි ගින් හොයාගෙන එන්නකෝ. නැත්තම් කීත්තු අමතක කරන්න. දැන් ජේසන්ටත් මොනා කරන්න කියලා හිතා ගන්න බෑ. ජේසන් උත් බක්කියෝ වගේ මේ බෝට්ටු හොයාගෙන යනවා. ඒකේ මුහුදට ටිකක් ඇහෙන් තියෙන නැවක්. ඒ නැවට ගිහින් වාස්ගේ කට්ටිය ඔක්කොම ඩවුන් දාලා ඒ ට්‍රෙෂර් හන්ට එකතු කරලා තියෙන බඩු තියෙන තැනට යනවා. එතෙන්ට ගිහින් ලැප්ටොප් එක ගහලා විස්තර ටික ඩවුන්ලෝඩ් කරගන්නවා. ඒක දාලා තියෙන විදිහට. ඒ නයිෆ් එක අරගන්න ඕන මේ කොම්පෝස් එක අත්‍යවශ්‍යයි. ජේසන් දැක්ක ෆොටෝ එකේ කොම්පස් එක ලැප් එකේ එහා පැත්තේම තියෙනවා. ඒකත් අරගත්ත ගමන් ලැප් එකකින් හැකින් ඇලර්ට් එකක් වැටෙනවා. ඒක හැකින් ඇලර්ට් එකක් ආපු ගමන් ඔටෝ විනාශ වෙන විදිහට හදලා තියෙන්නේ. එයාට බෝම්බයක්ත් තියෙනවා. ජේසන් උත් ඉක්මනට මෙතනින් පැනගෙන යනවා. ඒ වුණාට ෂිප් එක පිපිලා විනාශ වෙනවා. ජේසන් බොහොම මාරුවේ. කොහොමාර ෂිප් එකෙන් එලීට් එනවා. ඒත් ජේසන්ට සිහි නැති වෙනවා. නැගිටලා බලද්දී එයා වැරලා ඉන්නේ නැහැ. එයාගේ ඉස්සරහ බක් ඉන්නවා. බක් නැගිටලා කියනවා. "ආ ජේසන්, කොහමද? ෂිප් එකේ පිහිය තිබ්බේ නෑ නේද?" ඔව් අයියෝ ඒක දැනගෙන මාව හිට යව්වේ එහෙම තමයි ඒක තමයි එන්ටර්ටේන්මන්ට් එක ඔයා කොහොම හරි කොම්පස් එක හොයාගත්තනේ ඒක ටික රිසර්ච් එක අනුව කොම්පස් එක ෆලෝ කරගෙන ගියොත් ඒ නයිෆ් එක හොයාගන්න පුළුවන් ආ එහෙමද thank you for the information එහෙම කියලා ජේසන් කියද්දි ඕන වෙලාවක කී තෝනිනේ එහෙනම් කොහොම හරි හොයාගෙන එන්න මං ගිහිල්ලා එන්නම් එහෙම කියලා බක් එතනින් යනවා ජේසන් ආයෙත් වතාවක් ගිහින් බක්ක මුණ ගැහෙනවා බක් හැමදේම දන්නවද කොහෙද ඒත් වාස්ති කට්ටි ඉන්න නිසා ඒ පැත්තට යන්නේ නැහැ ජේසන් තරහෙත් එක්ක බග්ගහනයි මෙහෙම කරන්න කියලා. එහෙම තමයි ජේසන්. හරි හරි. මං කියන දේ අහන්නකෝ. මේක ඇතුලේ තව කොටසක් තියෙනවා. ඒක ගිහින් අරන් එන්න. එහෙම කියද්දි ජේසන්ොත් වෙන කරන්න දෙයක් නැහැ. ඇතුළට ගිහින් වාස්ලයි කට්ටිය මරලා එතනින් තවත් ඇතුළට යනවා. එතනින් යන්න අමාරු එක එක ට්‍රැප්ස් දාලා තියෙනවා. ජේසන්ොත් බොහොම අමාරුයි. ඒ ඒගොල්ලොත් පහු කරගෙන කොහොම හරි ගිහින් මේක තව කොටසක් තියෙනවා ඒක අරගන්නවා. ඒක අරගෙන උඩට එද්දි එතනත් බක් ඉන්නවා. ඔයා කොහොමද මාව හොයාගන්නේ? එකට බක් හිනා වෙනවා. එහම අතක් දීලා උඩට ඇදලා ගන්නවා. ඒ කොම්පස් එක රින් එක ෆිට කරපු ගම. ඒක දිලිසෙන්න පටන් ගන්නවා. හරි ජේසන් මං යනවා. ඔයා ඉතුරු ටිකත් හොයා ගන්නකෝ. ජේසන් කියනවා. ඔයා දන්නවා මං කොහෙද යන්නේ කියලා. නෑ මං දන්නේ නැහැ. මේ සැරේ නම් මං දන්නේ නැහැ. ඔයා යන්න කියලා එයා එතනින් යනවා. දැන් ජේසන්ුත් එහම රේල්වේ ට්‍රැක් එකක් ළඟට යද්දී බක් එතනත් ඉන්නවා. ජේසන්ට කුණු හරපක් මතක් වෙනවා. හරි හරි ජේසන් මේක ඇතුළට යන්නකෝ. මේක ඇතුළන අනිවාර්ය නයිෆ් එක ඇති. නැත්තම් ගේත් ලැබෙන්නේ නැහැ. එහෙම කියලා ආයෙත් මතක් කරනවා. දැන් ජේසන්ුත් ඒක ඇතුළට යනවා. මගදී අහු වෙන වාස්තයි කට්ටියට ෂොට් එක දීලා. එයා එහෙමම දොරක් ළඟට යද්දි ඒ කොම්පස් එක පාවිච්චි කරලා ඒ දොර අරින්න තියෙනවා. ජේසන්ුත් ඒ කොම්පස් එක පාවිච්චි කරලා අරිනවා. එහෙම තවත් ඉස්සරහට යනවා. බලද්දි එතනත් අර පිහිය නැහැ. ඒ වෙනුවට තව කොම්පස් එකේ කෑල්ලක් ලැබෙනවා. ඒකත් අරන් එළියට එද්දි එතන ආයෙත් තවක් බක් ඉන්නවා. ජේසන්ට කුට්ටක්ම ගේන්දි ඒත් මොකුත් කරගන්නත් බැහැ. මොන හරි කරන්න ගියත් මොන හරි කරත් ගේට් ලැබෙන්නේ නැතිව කියන බයටම එයා පාඩුවේ ඉන්නවා. එහම අර කැලත් කොම්පස් එක රිෆික්ස් කරනවා.
තව ටිකක් දිලිසෙන්න පටන් ගන්නවා. ජේසනුත් දැන් එතනින් ගිහින් ජේසනයි කොම්පස් එක පාවිච්චි කරලා තව තැනකට යනවා. එතනත් බක් ඉන්නවා. මේක ඇතුළේ ඇති කියලා බක් කියන්නේ මේ පාරත් ඇතුළට ගිහින් එතන ඉන්න වාස්ති කට්ටියවත් මරලා ඒ කොම්පස් එක පාවිච්චි කරලා දොරවලුත් ඇරලා එහම ඇතුළට යද්දි ටෙම්පල් එකක් ඇතුළේ පර්ණ රජ කෙනෙක් දෙකසෙ සෝන් කොටක් තියෙනවා. ඒක ඇරලා බලද්දී ඒක ඇතුළේ අර පිහිය තියෙනවා. මෙයාලා හොයාගෙන ආපු පිහිය. දැන් එහෙම මේකත් අරගෙන බක් ගාවට ඇවිත් ඒක දෙනවා. බකුත් කියනවා කේත් කාමරේ ඉන්නේ කියලා. ජේසනුත් ගිහින් කේත්තු මුණ ගැහෙනවා. කේත් එක්ක කතා කරගෙන ඉද්දී ආයෙත් වතාවක් බක් එතනට ඇවිත් කියනවා මේ පිහිය මගේ ළඟ තියෙනවා කියලා දන්නේ ඔයා විතරයි. වෙන කවුරු හරි දැනගත්තොත් මේක ලොකු ප්‍රශ්නයක් වෙයි මට. ඒක නිසා ඔයාවත් දැන් මම මරන්න යන්නේ. එහෙම කියලා ඒ පිහිය පාවිච්චි කළාම ජේසන්ව මරන්න හදනවා. ඒ ජේසන් කොහොමරි බක් එක රණ්ඩු කරලා බක් එක ෆයිට් කරලා ඒ පිහිය මැල්ල බක්ව මරනවා. එහෙමම ජේසනුත් ඒ පිහිය අරගෙන කේත්වත් එක්කගෙන ඩොක්ටර් ගෙටපල්ලා තියෙන ගල් ගුහාවට යනවා. ඊට පස්සේ කියනවා කේත් බය වෙන්න එපා. රෙලී විතරයි හොයාගන්න ඕනේ. හොයාගත්තම අපි මෙතනින් යන්. එහෙම ගියද කේත් කියනවා නෑ ජේසන් රෙලී හොයලා වැඩක් නැහැ. එයා පැනලා යන්න උත්සාහ කරලා දෙකට යව ෂූට් කරා. එයා මැරුණා ජේසන්. මට සමා වෙන්න. ඒ කාලේ ජේසන්ට මොනා කියන්න කියලා හිතාගන්න බෑ. ගොඩක් දුකයි. එතකොට එයාගේ අයියාත් මැරුණානේ. ඒක නිසාම ගොඩක් දුකයි. ඒක දරාගන්න බෑ. එතන ඩෙනිස් එයාට කතා කරලා සිට්‍රගේ තැනට එන්න කියනවා. එහෙනම් ජේසනොත් එහෙට යද්දී එහෙරෙට සිට්‍රත් එනවා. සිට්‍රර පොඩි පිහිය දැක්ක ගම එයා පුදුම වෙනවා. එහෙනම් සිට්‍ර එක ඉල්ලද්දී ජේසනොත් එක යාගේ අතට දෙනවා. ඒක අරන් කියනවා මේක පරණ කාලේ අපේ මුතුන් මිත්තන්ගේ පිහියක්. මේ පිහිය ගොඩක් කට්ටිය හෙව්වා. ඒ කාටවත්ම ලැබුණ නැහැ. එහෙම කියලා ජේසන් ගැතේ තියනවා දැකලා සතුටු වෙනවා. එන්නක මාත් එක්ක මට ඔයාට පොඩි දෙයක් පෙන්වන්න ඕනි කියලා සිට්‍ර ජේසන් ඇතුළට එක්කන් යනවා. යන ගමන් අහනවා ඔයා මොනවද බලාපොරොත්තු වෙන්නේ මගේ යාළුවන් බේරගන්න එක. ඔයාට විශ්වාසයිද? ඔව්. මට වාස්සයි හොයට්වයි දෙන්නවම මරන්න ඕනි. එහෙම ගැති සිට්‍රා. ඒ හරි බිත්ති ඇඳපු චිත්‍ර. බිත්ති සිතුවම් පෙන්නලා ඒකෙන් කියවෙන කතාව කියනවා. ඒකෙන් ජයන්ට් මොන්ස්ටර් කෙනෙක්ක ඉස්සර මුතුන් මිත්තන්ගේ වෑරිය කෙනෙක් යාව තනියෙන් පරද්දලාලු. ඉතින් දැන් ඒ වගේ තව ජයන්ට් කෙනෙක් ඇවිත්ලු. ඔයා දැන් වෑරිය කෙනෙක් කියලා තහවුරු කරන්න. ඒ ජයන්ට්ව මරන්න කියනවා. ඒකට අවශ්‍ය හැම ශක්තියක්ම මං ඔයාට ලබා දෙන්නම් කියලා සිට්‍රා එතනින් යනවා. සිට්‍ර මෙහෙම කියන්න හේතුව සිට්‍ර ජේසන් වෑරිය කෙනෙක් කියලා හිතාගෙන ඉන්නවා. එහෙමම ජේසන් උතේ හරින් යන්න හදද්දී ටෙනිස් කලබලෙන් දඩබඩ ගයි හරියට ඇවිත් කියනවා. වාස් අපේ කට්ටිය වගේක් අල්ලලා කොහෙටද එක්කන් යන්න හදනවා. වා දැන් චර්ච් ටවුන් එකට ගිහින් ඒ කට්ටියට උදව් කරන්න. ඒ කට්ටිය වාගේ උදව්ව බලාපොරොත්තු වෙනවා. එහෙම කියද්දී ජේසන් උත් ඉක්මනට මෙහෙ යනවා. එයාලා කරන්න ඕනි ප්ලෑන කියනවා. සිෆර් බෝම්බ එයාලා යන පාර තියන්නලු ඉස්සරහින් යන වාහන ටික පුපුරවලා ඒ කට්ටියට ඇටැක් කරලා ඒ ප්‍රිසනස්ලව බේරගමුලු. ඉතින් ජේසන් උත් සිෆර් එක ෆිට් කරලා හැංගිලා ඉන්නවා ඒක පිපිරනකම්. මෙයාලා හිතුව වගේ මේ පාරෙන් වාස්ලත් එනවා. ජේසන් නෝට් කරනවා එතන වාස් නැහැ. හරි ප්‍රිසනස්ලව හරි බේරගමු කියලා ඒ කට්ටිය මරලා දාලා ප්‍රිසනස්ලව එක්කන් යන වාහනේ දොර අරින්න හදනවා. එතකොටම ජේසන්ට එහෙමම සිහි නැති වෙනවා. සිහි ඇවිත් බලද්දී ලින්දක් වගේ ප්ලේස් එක ජේසන්ගේ අත ගැට ගහලා ලනු ඉතුරු කියලා ගලක ගැට ගහලා ජේසන් මං ඔයා කලින් පාර මැරුවානේ. ඒත් කොහොම හරි බේරලා ආවනේ. ඔබ හිතනවා මට පිස්සු කියලා. එකමදී ආයි පාරක් කරනවා කියලා. කමක් නැහැ මං එහෙම තමයි. මට පිස්සු. ඒත් මේ පාර වෙනස් විදියට උඹව මරන්න හදන්නේ. ඒ තමයි මේ ලින්දාසට තල්ලු කරන එක. එහෙම කියලා ගල තල්ලු කරනවා. ජේසනුත් ගලත් එක්කම ලින්දාසට වැටෙනවා. කොහොම හරි ජේසන් අතේ තියෙන ලනුව ගැටේ ලිහන ට්‍රයි කරනවා. ට්‍රයි කරලා බොහොම අමාරු ඒක ලිහා ගන්නවා. ලිහාගෙන එතනින් පැනලා යද්දී එතන හැම තැනම වාස්ලයි කට්ටිය පිරීලා පිටිපස්සෙන් ගිහින් ඒ කට්ටියවත් මරලා ඩවුන් දාලා ඉස්සරහට ඉස්සරහට යනවා. එතකොට මෙතන චොප එකක් ස්ටාර්ට් එකේ තියෙනවා. ඒක දැන් උඩට ගන්න ඕන මෙන්න. කොහොම හරි ජේසන් එකට ගිහින් එතන පයිලට් ගෝලුවට ගන්න එක තියලා මං කියන තැනට මාව ගිහින් දාන්න කියනවා. ඒකහලා පයිලට් උත් එතනින් යන්න හදද්දී ෂෙනික එතන හිටපු සොල්දාදුවෙක් RPG එකක් චොප එකට යවලා චොප එක කුඩු පට්ටම් කරලා දානවා. ජේසන්ට හොඳටම තුවාලයි මැරිලා නැහැ. එයාත් බොහොම මාරුවෙන් එළියට ඇවිත් එතනින් යන්න හදද්දී වාස් ඇවිත් ජේසන්ට වෙඩි තියනවා. Did I ever tell you the definition of insanity? එම හෙතන මැරෙන හැමෝම ඒ හරි වලක් අසර ගිහින් දානවා. එතකොටම ජේසන්ට සිහි එනවා. ජේසන් මැරෙලා නැහැ. ඒ හරි තියෙන මලමිනි තල්ලු කර කර උඩට එනවා.
එතකොට මේ හරි ඩබලක් ඉන්නවා. ඒ දෙන හොල්මනක් කියලා බය වෙලා එතනින් දුවලා යනවා. එතනට ඩෙනිස් එනවා. ජේසන් ඩෙනිස්ට හිතා ගන්න බෑ. මෙහෙම වෙන්නේ කොහොමද? ඔයා මැරුණානේ. එතකොට ජේසන් එයාගේ ලයිටර් අරන් පෙන්නනවා. වාස් වෙඩි තියලා තියෙන්නේ එයාගේ ලයිටරේට. ඒක නිසා බේරිලා වාස් හිතනවා ඇති. මෝ කීපාරක් නම් මරන්නද කියලා. මරණ පරණ හැම පාරම මෝ ජීවිතුන් අතර එනවනේ. ඩෙන්සුත් කියනවා මේ ඔක්කොම අපේ කට්ටිය. වාස් හැමෝම මැරුවා. ඔයාගේ ඩෙත් එකත් සෙලිබ්‍රේට් කරනවා ඇති හොයට් එක්ක. එහම ජේසන් ඩෙනිස්ට කියනවා සිත්තරත් කියන්නකො මං ජීවිතුන් අතර ඉන්නේ කියලා. මං ඔහෙට එන්නම් කියලාත් කියන්න කියද්දි ඩෙන්සුත් හා කියලා එතනින් යනවා. එහම ජේසන් සිත්තර ඉන්න තැනට යනවා. එතකොට සිත්තරත් ආයේ ජීවිතුන් අතර ආවනේ. ඉතින් සැබෑම වෝරිය කෙනෙක් හිතලා එයාට පාණයක් දෙනවා මේක බොඩ් ලොකු ශක්තියක් ලැබෙයි කියලා. ජේසන් පොඩක්වත් කල්පනා කරන්න දුන්න ගමන් බොනවා. බීපු ගමන් නිකන් මත් වෙනවා වගේ. එහම සිත්තරා මේ පැත්තෙන් යන්න කියනවා. සිත්තර කියන දේ විතරක් එයාට ඇහෙනවා. ආස හැම තැනම අඳුරු වෙලා. එහෙමම ඉස්සරහින් ලොකු ජයන්ට් මොන්ස්ටර් කෙනෙක් එනවා. අර චිත්‍රවල ඇඳලා හිටපු වගේ මොන්ස්ටර් කෙනෙක්. ජේසන්ට විශ්වාස කරන්න තමයි මේක ඇත්තද බොරුද කියලා. විශ්වාස කරන කැහැර වෙන කරන්න දෙයක්වත් නැහැ. හැබැයි ජේසන්ට සිත්තර කතා කරනක විතරක් ඇහෙනවා. සිත්තරත් අර කරන්න මේක කරන්න කියනවා. ඒ මොන්ස්ටර්ව ඩිෆීට් කරලා කොහොම හරි මොන්ස්ටර්ව මරලා දාන්න කියනවා. ඉතින් ඒක අහලා ජේසනුත් එයා ගතිය තිබු දුන්න පාවිච්චි කළා. ඒ මොන්ස්ටර් ඇටැක් කරනවා. ඇටැක් කළා ඇටැක් කරලා. ඒ මොන්ස්ටර්ට තුවාල වෙනවා. එයා එහෙමම වැටිලා ඉන්නවා සිහි නැති වෙලා වගේ. සිත්තර කියනවා යන්න. ඌගේ ඇඟට නැගලා ඌව මරලා දාන්න කියලා. ඒක අහලා ජේසනුත් ඒ මොන්ස්ටර් ගාවට ගිහින් ඒ මොන්ස්ටර්ගේ ඇහැට ඇනලා ඇහැ ඉවරලා සිත්තර කිව්වා වගේ මේ මොන්ස්ටර්ව මරනවා. ඒ මොන්ස්ටර්ව ඩිෆීට් කරපු ගමන් සිත්තර හැමෝගේම සරා ජේසන් තම අලුත් වෙරිය කියලා අඳුන්වලා දෙනවා. එතන හිටපු චිත්‍රයි කට්ටි හැමෝම ජේසන්ට දන නමලා එයා ඔයාලගේ නායකයා එයා වෛරිය වශයෙන් පිළිගන්නවා. එතකොට ජේසනු හැමෝම ඉස්සරහා කොහොම හරි වාස්තව මරනවා කියලා හැමෝම ඉස්සරහා දිවුරුම් දෙනවා. ඒකට අනිත් හැමෝම ජය වේවා කියලා කෑ ගහනවා. දැන් ඒ ෆෝස් එකම ජේසන් වාස්කි දූපතට යනවා. දූපතරකින් එතන ඉන්න හැමෝටම ඇටැක් කරලා වාස්වත් හොයාගෙන යනවා. වාස් බය හැංගෙනවා. ජේසන්ට කේන්ති ගිහින් අඩෝ වාස් පිරිමියෙක් නම් මූණට මූණ වරේ ගෑණික් වගේ බය හැංගෙන්නේ නැතුව එහෙම කියාගෙන ඉස්සරහට යද්දි එක තැනක හැංගිලා හිටපු වාස් දා මේක තියාගනි. එහෙම සිහි නැති වෙලා වැටෙන ජේසන්ට සිහි එද්දි එයා නිකන් මැජිකල් වර්ල්ඩ් එක වගේ ඉන්නේ. එයාටවත් තේරෙන්නේ නැහැ කොහෙද ඉන්නේ කියලා. බලන බලන හැම තැනම වාස් එක එක ස්වරූපෙන් ඉන්නවා. එක එක දේවල් කියනවා එයාගේ මයින්ඩ් එක ඇතුලේ නිකන්. ඒත් එකම වාස් ජේසන්ට ඇටැක් කරනවා. ජේසනුත් බොහොම අමාරුවේ වාස් වල්ලගෙන සිත්‍ර මම දින්නා එහෙම කියලා වාස්ට එක්කම යත් වැටෙනවා. ජේසන්ට සිහි එද්දි එයා ඉන්න දැන් සිත්‍ර ඉන්න තැන. සිත්‍ර එයා උස්සගෙන ඇවිත් එයාගේ තුවාල වලට බෙහෙත් දාලා සිත්‍ර කියනවා ඔයා මගේ සහෝදරයා මරපු ගැන හිතලා මං සතුටු වෙනවා. එතකොට එයා අපෙන් දුරස් වුණා. දුරස් වෙලා හවත් එක්ක එකතු වෙලා ඩ්‍රග්ස් අනම්මන හැමදේම විකුණන්න පටන් ගත්තා. ඒ කාලේ ජේසන් කියනවා මං ගිහින් හොයත්වත් හොයලා මරලා උගේ ඔලුවත් ඔයා ගාවට මරන් ඉන්නම්. එතකොට ඔයාගේ යාළුවෝ ඒ කට්ටියව මං පිටත් කරන්නම්. මං මෙහෙම ඉන්නම් කියනවා. ඒකට සිත්තත් මං ඔයා වෙනුවෙන් මග බලාගෙන ඉන්නවා. ඉක්මනටම වැඩේ කරලා එන්න කියනවා. එහෙම ඩෙනිස්ව මීට් වෙද්දි ඩෙනිස්ත් කියනවා ඔයා කොහෙවත් යන්න එපා මෙහෙම ඉන්න. ඔයා වෙනුවෙන් දැන් සේනාවක්ම ඉන්නවා. ඒක නිසා මෙහෙම නවතින්න කියනවා. එහෙම ජේසනුත් මං මෙහෙම නවතිනවා කියන්න. එයාගේ යාළුවන්ව මීට් වෙන්න යනවා. ජේසනුත් ගිහින් තටම තරම කොහොම හරි යාළුවන්ට ඒ කතාව කියනවා. යාළුවෝකම ටෙන්ෂන් වෙනවා. යාළුවට බෝට්ටුවක් රෙඩි කරන් තවත් ටිකම ටිකයි තියෙන්නේ. ඒකට රෙඩි කරලා යන්නත් ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මෙහෙම කතාවක් කියද්දි එයාලා ටෙන්ෂන් වෙනවා. ඊට වඩා එයාගේ ගර්ල් ෆ්‍රෙන්ඩ්. එයාට හිතා ගන්න බෑ මෙයා මොනවද කියන්න කියලා. ජේසන්ගේ යාළුවොත් කොහොම හරි ගර්ල් ෆ්‍රෙන්ඩ්ව ෂේප් කරනවා. ජේසනුත් ඒ කතාවක් කියලා ඒජන්ට් විලිස්ව මුණ ගැහෙන්න යනවා. එහෙට ගිහින් බලද්දි එයා ෆ්ලයිට් එකෙන් එතනින් යන්න ලෑස්ති වෙලා එයා කියනවා මම මෙහෙන් යනවා. ඒ වුණාට මන් දන්න තව ඒජන්ට් කෙනෙක් ඉන්න හොයට්ගේ කට්ටියකින් කෙනෙක්. එයාගේ නම කියලා ගිහින් එයාව මීට් වෙන්න කියනවා. එහම ජේසනුත් ෆ්ලයිට් එකෙන් බිමට පැනලා එයා ඉන්න තැනට යනවා. ඒ හරි බාර් එකක්. ඒ බාර් එකේ වේටර් කියනවා ඔයා හොයාගෙන ඉන්න එක නම් පල්ලහා පෝකර් සෙල්ලම් කරනවා කියලා. ජේසනුත් ගිහින් සෙල්ලම් කරනවා. එහම විවර වෙලා එළියට එද්දි සෑම් ගන්න එක දික් කළා කියනවා ඔයා කාටද වැඩ කරන්නේ? නෑ නෑ මාව එව්වේ විලීස්.
එහෙම කියද එයාගේ තැනට එක්කන් යනවා. එයි ආවේ කියලා කියද්දි මං දන්නවා හොයත් එක්කම ඉන්න CIA ඒජන්ට් කෙනෙක් කියලා. එයාට හොරෙන් ඔයාගේ ටීම් එකේ මිතුර ඔත්තු බලනවා කියලා. ආ, ඔයා නේද වාස්ව මැරුවේ. එහෙම කියලා ගොඩක් සතුටු වෙනවා. එහෙත් එක්කම කියනවා හොයට මරන්න ඕන නම් එයාත් එක්කම ඉන්න ඕන එයා කෙනෙක් වගේ ඉන්න ඕනි. ඒක නිසා ඔයාත් එයාගේ කෙනෙක් විදිහට මාරු වෙන්න. ඔයගේ ටීම් එකට එකතු කරගන්න කට්ටියක් නැවේ එනවා. ඔයාත් එහෙටකින් ඒ කට්ටිය කෙනෙක් විදිහට වෙන්න. ඒක අහලා ජේසුනුත් එහෙට යනවා. ඒ කට්ටිය කෙනෙක් විදිහම වෙස්වලා ගන්නවා. අලුත් කට්ටිය බලන් ආපු හොයට් හැමෝ මිශ්‍රා කතා කරනවා. මෙහෙම තමයි ජේසන් කියලා කෙනෙක් ඉන්නව උතමයි වාස්සත් මැරුවේ. ඌ අල්ලගෙන මගේ ළඟට ගේන කෙනාට මරලා හරි පණ පිටින් හරි ලයිෆ් ටයිම් සෙටල්මන්ට් කියනවා. වැඩ කියන්නේ කට්ටියුත් කට්ටිය එක්ක ජේසන්ත් එක අහගෙන ඉන්නවා. ඉතින් ජේසන් දැනගන්නවා හොයට් ගාවට යන්න ඕන නම් හොයට්ට ලං වෙන්න ඕන නම් එකමක දෙයයි කරන්න ඕනේ. හොයට් විරුද්ධව වැඩ කරන හොයට්ගේ සොල්දාදුවම ඉන්නවා. ඒ කට්ටිය හොයාගෙන ඒ කට්ටිය මරලා ඒ ගැන හොයට් කියන්න ඕනේ සාක්ෂි එක්ක. ඉතින් ජේසන්ත් ඒ වගේ කට්ටිය හොයලා මරලා එතනින් ගත්ත එවිඩන්ස් ටික අරගෙන ජේසන් සෑම් ඩබල් ක්වෙට් ගාවට යනවා. ආ සෑම් එන්න. එන්න ඉද ගන්න. සිගරට් එකක් ගන්න. කෝ ඔයා ඔයත් ඉඳ ගන්න. කෝ අර ෆොටෝස් ටික. එහෙම කියද්දි ජේසන්ත් ඒ ටික දෙනවා. ඒ ටික බලලා ගොඩක් හොඳයි. එහෙම කියලා ක්වෙට් ජේසන්ව පොඩක් ඇල්ලුණා වගේ ඒත් එයා සැක කරනවා. එයා ගොඩක් දේවල් කියලා. ඔයාව ෂුවර් කරන්න ඕන නම් එයාට තට්ටුවේ ප්‍රිසන කෙනෙක් ඉන්නවා. එයාට ගිහින් ටෝචර් කරන්න. මං එකේ කැමරාවෙන් වොච් කරගෙන ඉන්නේ. ඔයා කරන වැඩේම තමයි මම ඔයාව විශ්වාස කරන්න පුළුවන්ද නැද්ද කියලා මං නිගමනය කරන්න කියලා කියලා එයාව යටතට්ටුට යවනවා. බලද්දි එතන ඉන්නේ වෙන කවුරුත් නෙවෙයි රැලි. රැලි මැරලා නැහැ. ඒක දැකලා ජේසන්ත් ගොඩක් සතුටු වෙනවා. ජේසන්ව දැකගම රැලි ජේසන්ගේ නම කියලා කතා කරන්න හදනවා. ඒත් එකම ජේසන් රැලිගේ කට වහලා දෙකක් දෙනවා. ඔයාගේ නම මොකද්ද? මොකක්? ඇයි එහෙම ආන්නේ? එහෙම රැලි ටිකක් තේරුම් ගන්නවා. ඔයාගේ නම මොකද්ද? එහෙම ගෙදියාගේ නමත් කියනවා. ඔයා කාත් එක දාවේ මගේ සහෝදරයත් එක්ක. සහෝදරයා කවුද? ජේසන්. ජේසන්? ජේසන් දැන් කොහෙද ඉන්නේ? එහෙම කියලා ජේසන්ම ජේසන් කොහෙද ඉන්නේ කියලා අහනවා. ජේසන් මේ දේවල් ගැන කොට්ට රවට්ටන්න. එතකොට සෑම් කැමරාව තප්පර 26කට ඔෆ් කරනවා. ඒ ගැප් එක ඉක්මනටම ජේසන් හැම විස්තරයක්ම කියනවා. ඔයා බය වෙන්න එපා, මම ඔයා කොහොම හරි බේරගන්නම්. අනිත් අය ඔක්කොමත් බේරගත්තා. එහෙම කියලා හැම විස්තරයක්ම කියනවා. එහෙම ආයෙත් කැමරාව එක ඔන්නුන ගමන් එයාට තව ටිකක් ටෝචර් කරලා එතනින් යනවා. ඒක දැකලා හොයටත් ගොඩක් සතුටුයි. හරි, අපි දැන් බිස්නස් එක කතා කරමු. අද රෑට එන්නක පොකර් සෙල්ලම් කර කර කතා කරමු කියලා හොයටත් එතනින් යද්දි සෑම් කියනවා අද රෑම යා විවරයක් කරලා දාමු. අපි ඊට කලින් එයාට ඉන්ෆර්මේෂන් එන කොමියුනිකේෂන් සිස්ටම් එක විනාශ කරලා දාමු. එහෙම කියලා දවල් වරුවේ එයාගේ කොමියුනිකේෂන් සිස්ටම්ස් හොයාගෙන ගිහින් එතන කට්ටියව ඩවුන් දාලා බෝම්බ තියලා ඒ තැන් විනාශ කරලා දානවා. එහෙමම කොයිට් එන්න කීප තැනට යනවා පෝකර් සෙල්ලම් කරන්න. මෙයාලා ප්ලෑන් කරගෙනම යන්නේ පෝකර් සෙල්ලම් කරන ගැප් එක යාව ඩවුන් දාමු කියලා. ඒත් එයාලා හිතපු නැති දෙයක් එතන වෙනවා. කොයිට් පෝකර් සෙල්ලම් කර කර ඉද්දි ෂෙනික සෑම්ගේ බෙල්ලට පිහින් අනිනවා. හා, අර බලන්න අපි දෙන්න ලැබුණ එක වගේම කාඩ්ස්, තවත්ක් බලමුකෝ. ජේසන් බ්‍රෝඩි, ඔය හිතුවත මං ඔයාව දන්නෑ කියලා. ඔයාගේ මල්ලිවත් මම විකුණන්න ඕන දැනට විකුණවුවා. ඒ විතරක්ද? ඔයාවත් දැන් මරලා දානවා. එහෙම කියලා පිහි අරන් ජේසන්ගේ ඇඟිල්ල කපල ගන්නවා. ඊට පස්සේ දෙන්න පිහි දෙකක් අරගෙන 1v1 ෆයිට් එකට යනවා. ඒ චාන්ස් එක පාවිච්චි කළ ජේසන් හොයිට පිහියෙන් ඇනලා හොයිට ඩවුන් දානවා. රැලි රැලි යන ෆ්ලයිට් එක යන්න ළඟයි තව විනාඩි 12යි තියෙන්නේ. ඒක නිසාම ජේසන් එතනින් කට්ටිය ඩවුන් දාලා ඉක්මනටම රැලිය බේර ගන්න යනවා. බැරි වෙලාව විනාඩි 12ක් ඇතුළ රැලිය බේරගත්තේ නැත්නම් ආයෙත් එයාව ජීවිතේට බලන්න වෙන්නේ නැහැ. කොහොම හරි ජේසන් එතනට ගිහින් රැලිය බේර ගන්නවා. බේරගෙන එතනින් කට්ටිය ඩවුන් දාලා ඒ හරි තින චොපර් එකෙන් නැගගෙන ඒ හරි තින වාහන හැම තැනක්ම විනාශ කරලා එයාලා අර ડોක්ටර්ගේ ගෙදර ළඟට එනවා. ඒ දෙන්න ඇවිත් බලද්දි ડોක්ටර් ડોක්ටර්ට කවුද ඇටැක් කරලා ඒ හරි වැටලා ඉන්නවා. ડોක්ටර්ගෙන් අහනවා ඇයි මොනා වුනේ කො එයාලා? මට සමා වෙන්න, මං ඒ කට්ටිය බේරගන්න උත්සාහ කරා. ඒත් එයාලා ඇවිත් එයාලව ටෙම්පල් එකට එක්කන් ගියා. එතකොට තමයි ජේසන්ට මීටර් එන්නේ. ඇත්තටම සිට්‍රා සිට්‍රා තමයි එයාලව එක්කන් ගින් තියෙන්නේ. ඒක දැනගත්තු ජේසන් ඉක්මනටම සිට්‍රා මීටරේ හරියට යද්දි එයාට මොනවද කුඩු වගේ කියලා සිහි නැති කරවනවා. එහෙමම එයාව ගැට ගහලා එයා කියනවා මං ඔයාව වේරිය කෙනෙක් කරන්නම්, මෝ පවර්ෆුල් කෙනෙක් කරන්නම්, මං ඔයාට ගොඩක් ආදරේ. අරක මේක කියනවා එයාගේ වීක්නස් එක මං අඳුනගත්තා. ඒ තමයි එයාගේ එක්ස් ගර්ල්ෆ්‍රෙන්ඩ් ලිසා. එයා මැරුවොත් මේ ඔක්කොම හරියයි. එහෙම කියලා අර ඇන්ෂියන් ස්වාඩ් එක දීලා ලිසාගේ බෙල්ල කපලා මරලා දාන්න කියනවා. දැන් ජේසන්ට අවස්ථා දෙකක් තියෙනවා. එකක් ලිසාව මරලා සිට්ටත් එක මෙහෙම නැවතින එක.
අනිත් එක මෙයාලව බේරගෙන හැමමත් එක්ක මෙතනින් යන එක. ඉතින් ජේසන් මුලින්දම යාළුව බේරගන්න එක තමයි කරේ. මෙච්චර මහන්සි වෙලා යාළුව බේරගත්තේ මෙයාලව මරන්නද? ඒක නිසාම එයා ගර්ල්ෆ්‍රෙන්ඩ් ඇතුළු යාළුව ටික බේරගන්නවා. මේක දැකලා සිට්‍රා, ඔය මොනවද මේ කරේ ජේසන්? ඔයා මාත් එක්ක ඉන්නේ නැද්ද? මේ කැලේට රජෙක් වෙන්නේ නැද්ද? ඔයා මෙහෙට ගිහින් ආයෙත් පරණ බෝරින් ලයිෆ් එක ජීවත් වෙන්නද හදන්නේ? එහෙම කියද්දි ජේසන් කියනවා, මේ ඔක්කොම ඉවරයි සිට්‍රා. මට ඇති ආයෙත් ලේ බලන්න බැහැ කියලා පියත් බිමට දානවා. එතකොට මේ හරියට ආපු ඩෙනිස්, ජේසන් තමුසට පිස්සුද? සිට්‍රා, අපිවත් බේරගත්ත හැමෝම බේරගත්තා. ඒත් ඔයා එයා රිජෙක්ට් කරා කියලා ජේසන්ට පිහියෙන් අනින්න හදද්දිම සිට්‍රා මැදට පනිනවා. එහම සිට්‍රාගේ බඩේ පිහිය ඇනිලා සිට්‍රාත් එහෙමම බිම වැටෙනවා. ජේසන්ටත් ගොඩක් දුකයි. ජේසන්, මං ඔයාට ගොඩක් ආදරෙයි, මාව දාලා යන්න එපා. එහෙම කියන ගමන් එයා මැරෙනවා. දැන් ඩෙනිස්ට ගොඩක් දුකයි. එයා ගතිම සිට්‍රා මැරුණානේ, ඒ ගැන හිතලා ගොඩක් දුක් වෙනවා. එහෙමම ජේසන්, ජේසන් එයාගේ යාළුවත් එක්කගෙන අර මෙයාල හදපු ෂිප් එක නැගලා මේ අයිලන්ඩ් එකෙන් පිටත් වෙනවා. එහෙමම පාක් රයිඩ් ට්‍රී ස්ටෝරි එක ඉවර වෙනවා. මේකට තව ඕල්ටර්නේට් එන්ඩින් එකක් තියෙනවා. ඒ කියන්නේ බෑඩ් එන්ඩින් එකක්. අපි ඒකත් බලමු. ජේසන්, ජේසන් සිට්‍රට වස්සී වෙලා එයාගේ යාළුවෝ ටික හැමෝම මරලා දානවා. එහෙමම සිට්‍රත් එක්ක එකතු වෙලා මේ මුළු කැලේටම රජා වෙන්න හදනවා. එතකොට සිට්‍රා එයාත් එක්ක එක රැයක් ගත කරලා එයාට බබෙක් ලැබෙන්න ඉන්නවා කියලා දැනගත්තට පස්සේ ජේසන්ව පිහියෙන් අරලා මරලා දානවා. ඇත්තනම් සිට්‍රා එයා ආත්මාර්ථකාමි කෙනෙක්. එයාට ඕනේ ජේසන්ගෙන් බබෙක් විතරයි. ඒක ලැබෙන්න ඉන්නවා කියලා දැනගත්තට පස්සේ ජේසන්ව මරනවා. සිට්‍රට එයාගේ වැඩේ වුණත් විතරක් ඇති. අපිට ඒ එන්ඩින් එක වුණත් තෝරගන්න පුළුවන්. හැබැයි අර එන්ඩින් එක තමයි සාධාරණ එන්ඩින් එක. හරි, ඔයාලා මේක සෙල්ලම් කරලා තියනවා නම් මොන එන්ඩින් එකද තෝරගත්තේ? එහෙම නැත්නම් මේක සෙල්ලම් කරා නම් ඔයා මොන එන්ඩින් එකද තෝරගන්නේ? යටින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වගේ ගේම් ස්ටෝරිස් අහන්න කැමති නම් ඔයාලා අනිවාර්යෙන් LK Goings Gaming channel එක subscribe කරගන්න. යට description එක link එක දෙන්න. එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ end වෙද්දී icon එකක් එයි. ඒකත් ඔබලගින් subscribe කරගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට මේ channel එකේ මම live stream උත් දෙනවා. ඔයාලා ඒකටත් support කරයි කියලා හිතනවා. හරි, අපි තව හොඳ වීඩියෝකින් මුණ ගැහෙමු. Thank you.